මේ වීඩියෝ එකේ නේද මම එක්ස්ප්ලেইন කරන්න යන්නේ මගේ database management system subject එකේ question set වල 25 වෙනි question set එක. ඉතින් අපි බලමු මොකක්ද හම්බෙලා තියෙන question set එක කියලා. ඉතින් මෙන්න මේක තමයි 25th question set එක. අපි යමු පළවෙනි ප්‍රශ්නෙට. අපෙන් අහනවා find the average obtained in the first term mathematics subject. ඉතින් අපිට තියෙන්නේ average එක හොයන්න first term එකේ mathematics කියන subject එකට ගත්තා. ඉතින් අපි යමු මේකේ query එක ලියාගන්න. ඉතින් අපි කලින් දවසක හදාගත්ත database එකට තමයි මෙන්න මේ query එක ලියන්නේ. ඉතින් මම මේ විදිහට ලියා ගන්නවා අපේ පළවෙනි ප්‍රශ්නට අදාළ query එක. ඉතින් මෙන්න මේක තමයි අපේ පළවෙනි ප්‍රශ්නට අදාළ query එක. ඉතින් මම මෙතන දීලා තියෙනවා select කරන්න කියලා average එක. ඉතින් අපෙන් අහන්නේ average එකනේ. ඉතින් අපි select කරන්න කියනවා student exam mark record කියන table එකේ mark එක. ඒ කියන්නේ අපේ ළමයින්ගේ ලකුණු වල average එක select කරන්න කියලා තියෙනවා student exam mark කියන record table එකෙන්. මම ඊට පස්සේ join කරගෙන තියෙනවා subject කියන table එකයි exam කියන table එක අපේ මෙන්න මේ student exam mark record කියන table එකට. ඊට පස්සේ මම where clause එකක් දාලා කියනවා subject name එක mathematics වලට equal වෙන ඒ වගේම exam term name එක first term වලට equal වෙන ඒවා අපිට හොයලා දෙන්න කියලා මෙතනින්. ඉතින් ඒව ඔක්කොම අන්තිමේදී අපිට හම්බෙනවා ඒ ලකුණු වල average එක. ඉතින් මෙන්න මේක තමයි answer එක මේ විදිහට අපිට හම්බෙන්නේ 71.84.5. ඉතින් ওই විදිහට තමයි අපිට ආන්සර් එක එන්නේ පළවෙනි එකේ. ওই විදිහට තමයි මම පළවෙනි ප්‍රශ්නේ ආන්සර් එක ලියුවේ. අපි යමු දෙවෙනි ප්‍රශ්නෙට. ඉතින් මෙන්න මේක තමයි අපිට හම්බෙලා තියෙන දෙවෙනි ප්‍රශ්නේ. Find the average obtained in the second term සිංහල subject. අපිට කියනවා average එක හොයන්න කියලා second term වල සිංහල subject එකට ගත්තා. ඉතින් කලින් ප්‍රශ්නේ වගේම තමයි අපි වම් මේකෙත් query එක ලියාගන්න. ඉතින් මෙන්න මේක තමයි අපේ දෙවෙනි ප්‍රශ්න අදාළ query එක විදිහට තියෙන්නේ. බලමු. ඉතින් මේකෙත් මම කියනවා මේ විදිහටම අපේ student exam mark record එකේ ලකුණු වල average එක මට හොයලා දෙන්න කියලා. ඉතින් ඊට පස්සේ කලින් query එකේ වගේම මම මෙතන join කරගෙන තියෙනවා subject සහ exam කියන මෙන්න මේ table දෙක අපේ student exam mark record කියන table එකට. ඊට පස්සේ මම where clause එකක් දාලා කියනවා subject name එක සිංහල language එකට වගේම exam term name එක second term එකට equal වෙන ඒවා select කරලා දෙන්න කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේකේ ආන්සර් එක අපිට හම්බෙන්නේ. ඉතින් ඕක තමයි අපේ දෙවෙනි ප්‍රශ්නට අදාළ query එක. අපි යමු තුන්වෙනි ප්‍රශ්නෙට. ඉතින් මෙන්න මේක තමයි අපිට තුන්වෙනි ප්‍රශ්නේ විදිහට හම්බෙලා තියෙන්නේ. Find the average of marks obtained by Sachitra Wickramasinghe student in all subjects in the examination held on 2027-10. ඉතින් මේ විදිහට අපිට කියනවා average එක හොයන්න කියලා marks වල Sachitra Wickramasinghe all subjects වල කියන්නේ හැම subject එකේම exam එකේ මෙන්න මේ 2020 7/10 වෙනිදා පැවැත්වෙච්ච. ඉතින් මෙන්න මේකේ query එකේදී අපිට ලියන්න තියෙන්නේ select query එකක්. ඒ වගේම average එක තමයි මේකෙත් හොයන්න තියෙන්නේ. අපිට තියෙනවා මෙන්න මේ ළමයාගේ හැම subject එකේම. ඒ කියන්නේ මෙන්න මේ දවසේ පැවතිච්ච විභාගේ මේ ළමයා හැම subject එකටම ගත්ත ලකුණු වල average එක හොයන්න තියෙනවා. ඉතින් අපි යමු මේකේ query එකත් මේ විදිහට ලියා ගන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ තුන්වෙනි ප්‍රශ්නෙට අදාළ query එක අපිට හම්බෙන්නේ. ඉතින් අපි කියනවා මෙතන කලින් වගේම average කියලා දෙන්න කියලා. ඊට පස්සේ මම කියනවා average එක select කරන්න ඕන අපේ student exam mark record එකේ mark වලින්. ඒ කියන්නේ අපේ ළමයාගේ ලකුණු වලින් තමයි average එක select කරන්න තියෙන්නේ. අපේ student exam mark record කියන table එකෙන් තමයි මේක select කරන්නේ. ඊට පස්සේ මම inner join කරගෙන තියෙනවා subject කියන table එක, exam term කියන table එක, ඒ වගේම student කියන table එකත් ඒ තුන join කරගෙන තියෙනවා අපේ student exam mark record කියන table එකට. ඊට පස්සේ මම කරලා තියෙනවා මෙන්න මේ විදිහට where clause එකක් දාලා අපේ student ගේ first name එක සචිත්‍ර, ඒ වගේම last name එක වික්‍රමසිංහ and exam term name එක second term වලට equal වෙන තොරතුරු අපිට හොයලා දෙන්න කියනවා. ඉතින් ඒ තොරතුරු ඒ කියන්නේ අපිට select වෙන ලකුණු වලින් average එක select කරන්න කියලා මම මෙතන කියනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට answer එක එන්නේ 63.91 average එක මේ විදිහට අපිට හම්බෙනවා. ඉතින් ඕක තමයි අපේ ප්‍රශ්නෙට උත්තරේ. අපි යමු ඊළඟ ප්‍රශ්නෙට. ඉතින් මෙන්න මේක තමයි අපේ question set 25 එකේ අන්තිම ප්‍රශ්නේ. ඉතින් අපිට මෙන්න මේ විදිහට කියනවා arrange the marks obtained by the grade obtained by the student class 11A in the first term in ascending order. අපිට කියනවා arrange කරන්න කියලා ලකුණු ටික මෙන්න මේ class 11A එකේ ඉන්න ළමයින්ගේ first term එකේ ඒ වගේම අපිට arrange කරන්න කියලා තියෙන්නේ මෙන්න මෙතන ascending order එකට. ඉතින් මේ විදිහට අපිට මෙන්න මේකට query එක ලියා ගන්න වෙනවා. අපි යමු query එක ලියන්න. හරි. ඉතින් ඔන්න ඕක තමයි අපේ හතරවෙනි ප්‍රශ්නට අදාළ query එක. මෙන්න මේ විදිහට තමයි මම මේක ලියාගෙන තියෙන්නේ. මම මුලින්ම කියනවා select කරලා දෙන්න කියලා ලකුණු ටික අපේ මෙන්න මේ student exam mark record කියන table එකෙන්.
ඊට පස්සේ මම join කරගෙන තියෙනවා subject, exam terms, student කියන මෙන්න මේ table තුන අපේ student ලගේ record table එකට මෙන්න මේ විදියට. ඊට පස්සේ මම විශේෂයෙන්ම මෙතන join කරගෙන තියෙනවා class කියන table එක අපේ student කියන table එකට. මොකද අපේ මේ question එකේදී අපෙන් අහන්නේ 11A කියන class එකට අදාළව හින්දා. ඉතින් අපිට මෙන්න 11 කියන class එකට අදාළව හින්දා අපිට මෙන්න මේ class කියන table එකත් මෙතනදී join කරගන්න වෙනවා. ඊට පස්සේ මම where clause එකක් දාලා මේ විදිහට කියනවා exam term name එක first term වලට equal වෙන class name එක 11A වලට equal වෙන data ටික අපිට select කරලා දෙන්න කියලා. ඉතින් අන්තිමේදී මම කියනවා මෙන්න මේ query එකේ අපිට මෙන්න මේ හම්බෙන details ටික, ඒ කියන්නේ අපේ මෙන්න මේ හම්බෙන තොරතුරු ටික ඕඩර් කරන්න කියලා මෙන්න මේ student exam mark record table එකේ ලකුණු වල ළමයින්ගේ mark වල ascending order එකට ascending පිළිවෙලට මේ ටික ඕඩර් කරන්න කියලා මම මෙතනදී කියනවා. ඉතින් මෙන්න මේ විදිහට අපිට answer එක එනවා අපේ 11A class එකේ first term වලට ගත්ත ලකුණු ටික ascending order එකට. ඉතින් ওই විදිහට තමයි මම question set 25 එකේ අන්තිම ප්‍රශ්නෙත් කරගත්තේ. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් ආයේ question set 26 එකත් එක්ක හම්බෙමු.